ඉතින් යාළුවනේ සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. ඔයාලා මුලින් දැක්කා වගේ ෆොටෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් මම අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ වෙලේට Pixel Lab කියන app එක ඕන වෙනවා. ඔයාලා ළඟ Pixel Lab app එක නැත්නම් යන්න Play Store එකට ගිහින් search කරන්න Pixel Lab කියලා. ඊට පස්සේ නිල් පාට icon එකත් එක්ක එන app එක download කරගන්න. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මේ ෆොටෝ එක එඩිට් කරගන්නේ කියලා බලන්න. ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම Pixel Lab app එක open කරගන්න ඕනේ. මෙන්න මේ Pixel Lab app එක open කරාට පස්සේ මෙතනින් cancel දෙන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් new text කියලා ඊට පස්සේ ඒක මෙතනින් delete කරලා දාන්න ඕනේ. ඔයාලා delete icon එකට touch කරලා okay කියන එක දෙන්න. එතකොට ඔයාලට පුළුවන් මේක delete කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ උඩ 33ක icon එකක් තියෙනවා. ඒක උඩ touch කරලා ඔයාලා දෙන්න ඕනේ image size කියන එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් image size එක වෙනස් කරගන්න. ඔයාලා මෙතන YouTube thumbnail කියන එක දීලා okay දෙන්න. ඊට පස්සේ ඔයාලා වම් පැත්තේ උඩම තියෙන plus icon එක ඒක උඩ touch කරන්න. ඊට පස්සේ from gallery කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ gallery එකෙන් කැමති ෆොටෝ එකක් තෝරලා දෙන එක. මම මේ විදිහටම ෆොටෝ එකක් තෝරලා දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ අවශ්‍ය place එකෙන් මේක තියෙන එක. ඔයාලට කැමති තැනකින් මේක තියන්න පුළුවන්. මම මේ විදිහට size එක ටික lock කරගෙන මේ හරින් තියෙනවා. ඊළඟට යාළුවනේ මෙන්න මේ capital layer උඩ touch කරලා text කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන edit කියන එක දීලා ඔයාලට පුළුවන් මේකට text එකක් දාගන්න. මම මේ විදිහට edit කියන එක දීලා මෙතන text එකක් type කරගන්නවා. ඒක type කරන ඉවර වුණාට පස්සේ ඔයාලා මෙතන okay කියන එක උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකත් අවශ්‍ය තැනකින් තියාගන්න එක. ඔයාලට පුළුවන් මේකේ color එක මෙන්න මෙතනින් වෙනස් කරගන්න. color වලට ගිහිල්ලා ඔයාලා මෙතන black color එකක් දෙන්න. ඊට පස්සේ හරි ලකුණු touch කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මේකට font එකක් දෙන්න. මෙතන font කියන එකට ගියාට පස්සේ ඔයාලට font ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් කැමති font එකක් තෝරලා දෙන්න. මෙතන ලස්සන font ගොඩක් තියෙනවා. ඉතින් කැමති font එකක් තෝරලා දීලා okay කියන උඩ touch කරන්න. font එකක් තෝරලා දීලා okay කියන උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන දකුණු පැත්තේ ටිකෙන් මෙහාට ඇද්දාම ඔයාලට පුළුවන් මේක එකම පේලියට තියාගන්න. ඊට පස්සේ මේ දෙකම කැමති තැනකින් තියාගන්න ගානට ප්ලේස් කරලා ප්ලස් ලකුණු උඩ ආපහු ටච් කරලා ඔයාලට පුළුවන් මෙතන ෂේප් එකක් දාගන්න. මම මෙතන මේ හાર્ඩ් එකේ ෂේප් එක දාගන්නවා. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකට කලර් එකක් දෙන්න පුළුවන්. මම බ්ලැක් කලර් එක තෝරලා දෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ ෂේප් එක ගානට ඇඩ්ජස්ට් කරලා සයිස් එක වෙනස් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහා හතරවෙනි icon එක තියෙනවා. ඒක උඩ ටච් කරන්න. ඒක උඩ ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන transparent කියලා තියෙනවා. ඒක දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් background එක ඔක්කොම transparent වුණා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ icon එක උඩ ටච් කරලා ඔයාලට image එක save කරගන්න. save as image දෙන්න. ඊට පස්සේ save to gallery දෙන්න. දැන් ඔයාලට මේ image එක save වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ ඔයාලගේ Google Chrome එකට. ගිහිල්ලා search කරන්න මෙතන photo fee කියලා. එහෙම search කරාට පස්සේ එන පළවෙනි එක උඩ ඔයාලා touch කරන්න. මෙන්න මේ photo fee කියන එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේක open වෙලා තියෙන මේ site එක. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මෙතන file කියලා එකක් තියෙන උඩම. ඒ file කියන උඩ touch කරන්න. touch කරාට පස්සේ ඔයාලට open කියලා එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මේ open කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන file කියන එක තෝරලා දීලා ඔයාගේ gallery මම පල්ලෙහා description එකේ දාලා ඇති ෆොටෝ එක. ඒ ෆොටෝ එක download කරගන්න. ඒ ෆොටෝ එක තමයි මෙතනදී අපි add කරගන්න ඕනේ. ඊට පස්සේ මම දැන් මේ ෆොටෝ එක add කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆොටෝ එක මෙන්න මේ විදිහට add වෙලා තියෙනවා. ඉතින් යාළුවෝ ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් හතරවෙනියට layer කියලා එකක් තියෙනවා. ඒ layer කියන එක touch කරලා smart object කියන එකට දීලා open කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතන මෙන්න මේ icon එක touch කරන්න. ටච් කරලා මේක ඕපන් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහාම බකට් එක icon එකක් තියෙනවා. ඔයාලා මේ බකට් එක icon උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි layer එක delete වෙලා තියෙනවා. ඔයාලා ආපහු මෙන්න මේ icon උඩ ටච් කරලා මෙතනට එන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ආපහු file වලට යන්න. file වලින් ඔයාලට බලා ගන්න පුළුවන් open and place කියලා එකක් තියෙනවා. ඒක උඩ ටච් කරන්න. ටච් කරලා ඔයාලට තියෙන්නේ අපි කලින් Pixel Lab app එකෙන් හදාගත්තු ෆොටෝ එක මෙතනට add කරගන්න එක. ඉතින් යාළුවෝ ෆොටෝ එක ඇඩ් වුණාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා මේ කොටු icon එක ටච් කරලා මේක ගානට හදා ගන්න මේකේ size එකටම. ඊට පස්සේ ආයෙත් සැරයක් ෆයිල් කෙනෙකුට ටච් කරලා
මෙතන save smart object කියලා එකක් තියෙනවා. ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් smart object updated කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ කතිර ලකුණු ටච් කරන්න. එතකොට මේක නැති වෙලා යනවා. ගිහිල්ලා අපිට බලා ගන්න පුළුවන් අතන ෆොටෝ එකට මේක ලස්සනට ඇඩ් වෙලා තියෙනවා මේ විදිහට. ඉතින් යාළුවනේ අපේ වැඩේ 99%ම දැන් ඉවරයි. දැන් මම කියනවා ඔයාලට කොහොමද මේ ෆොටෝ එක සේව් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ ආපහු ඔයාලා ෆයිල් කියන එක ටච් කරන්න. ෆයිල් කියන එක ටච් කරාට පස්සේ ඔයාලට පල්ලින් බලා ගන්න පුළුවන් export as කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒක උඩ ටච් කරලා මෙතන PNG JPG කැමති එකකින් සේව් කරගන්න. මම මෙතන PNG කියන එක දෙන්නම්. PNG කියන එක දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ෆෝමැට් කියන එකනොත් ඔයාලට පුළුවන් කැමති නම් මේ ෆෝමැට් එක වෙනස් කරගන්න ආපහු. මම මෙතනදී ආපහු සැරයක් JPG කියන එක දෙන්නම්. දුන්නාට පස්සේ ඔයාලා මෙතන quality එක 100%ක්ම දාගන්න. දාගෙන මෙතන save කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක download වෙනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක අරන් ආවේ මෙන්න මේ විදිහට ෆොටෝ එකක් edit කරන්නේ කොහොමද කියලා. වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එක like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න. අලුත් වීඩියෝකින් නැවත හම්තුරු ගිහින් එන්න. සුබ දවසක්.